Hello guys, welcome back to YouTube channel. අද අපි ඉන්නේ ඔක්ස්ෆර්ඩ් වල හරියටම ඔක්ස්ෆර්ඩ් යුනිවර්සිටි ඔෆ් ඔක්ස්ෆර්ඩ් එකේ බොටනිකල් ගාඩන් එකට තමයි අද අපි ආවේ. අද අපි දෙන්නටම නිවාඩු දවසක්. ඒ හින්දා අපි හිතුවා ඔක්ස්ෆර්ඩ් ලන්ඩන් වලින් එළියට යන්න ඕනේ කියලා. ඒ ලන්ඩන් වල ඉඳලා කන්වීනියන්ස් දුරකට එන්න අපිට එන්ජොයි කරන්න මේ හැම දෙයකටම හරියට ලන්ඩන් අපි ලන්ඩන් ඉඳන් සාමාන්‍ය පැයකමාරක් වගේ අතර තමයි මේ ඔක්ස්ෆර්ඩ් සිටි එක තියෙන්නේ. අපි මෙතන තෝරගත්තේ මොකද දැන් ස්ප්‍රින් එක පටන් ගෙන ඉතින් මල් වෙනවා ලස්සනට මල් පිපිලා ඉතින් ඒ දේවල් අපි එන්ජොයි කරන ආසින්දා මේ බොටනිකල් ගාඩන් එක අපි මේව කරගත්තේ. අපි කල්ලුත් ලන්ඩන් වල ඇතුළේ තියෙන බොටනිකල් ගාඩන් එකට අපි ගියා කිව් ගාඩන් එකට රිච්මන්ඩ් වල තියෙන එක. අපි ඒක සජෙස්ට් කරන්න ඔයගොල්ලෝ ඒකත් බලන්න වීඩියෝ එක බැලුවේ නැත්නම් එහෙනම් ඒක අපි ගිය සම කාලෙකට මේ ලාස්ට් ඉයර් සමයේ අපි ගියේ. ඒකට ගොඩක් ඇත්තටම වෙනස්. දැන් මේ තියෙන ස්ප්‍රින් එක දැන් අපි ඉන්නේ ඔක්ස්ෆර්ඩ් වල බලමු මොනවා වගේ ඒවා තියෙන්නේ කියලා මොනවද වෙනස්කම් එහෙම බලමුකෝ. කියලා අපි එනං බලමු එක්ස්ප්ලෝර් කරන්න. අද දවසෙම අපිට තියෙන එක්ස්ප්ලෝර් කරන්න. අපි ඉතින් බලනවා පුළුවන් උපරිම දේවල් ටික ඔයගොල්ලන්ටත් එක්ස්පීරියන්ස් කරන්න අපිට එක්ස්පීරියන්ස් කරන්න. මේක 1621 පටන් ගෙන තියෙනවා. ඔව් ඒක තමයි. ඉතින් මොනවද ඉස්සර කරගත්තේ? ඔව් මම හොයාගත්තා මේක ඇවිල්ලා ගාඩන් එක ගැන කිව්වොත් ඔක්ස්ෆර්ඩ් බොටනිකල් ගාඩන් එක අවුරුදු 400ක ඉතිහාසයක් තියෙනවා. ඒත් වගේම largest water lilies ඉඳලා small alpine flower වෙනකන් තියෙන්නේ මේකේ. ඒ වගේම මේකේ තර වගේ බොටනිකල් ගාඩන් එකේ ගත්තොත් ස්පෙෂල් glass house එකක් තියෙනවා, walled garden එකක් තියෙනවා, lower garden එකක් තියෙනවා. අපි දැන් මුලින් glass house එක තමයි පටන් ගන්න හදන්නේ. දැනට මේ අපි ඉන්නේ ඩැන්බි ආර්ච්. ඩැන්බි ආර්ච් එක. අර පැත්තේ. ලස්සනයි. අපි දැන් glass house එකට යන්න හදන්නේ. ඇතුළට ගිහින් බලමු. ඔව් මේක තියෙනවා. යා මේ පැත්තට බලන්න එරනවා කියලා. නෑ මේ පැත්තට ගිහිල්ලා බලමු. මේ පැත්තට ගිහිල්ලා බලමු. හරිනේ. කෙසෙල් මේ ඔක්කොම මේ හදලා තියෙන්නේ ග්‍රීන් හවුස් එක වගේ අර ඒගොල්ලන්ට අවශ්‍ය වෝම් එක දීලා හදලා තියෙනවා. ඒ වගේ නේ. කොෆි හැම හදන්නේ අපේ. යානේ. cool. Coco. Asian है आपको मैं वाले Tine ni. මෙහෙම දන්නේ කොටන් යන්නේ. Ni. Susu kala api hidupnya apa tuh? මේ ශුෂ්ක කල කටුපන්. Katupan itu. අතක්. මේක Ini patok. Iki Patok jati oh. cactus.
restaurant. Okay. මේ ඇයි මේ දුම් ගහන්නේ? Fly trap. Water lily. Rice. මේ rice මොනවද මේ? මොනවද මේ? වී ශාකය. මේ තියෙන ලොකු බාඳුරම මේ තියෙන මේකේ උඩට sensitive නේ. මේ थाल जात මේ वी කරල් जात चाल ඒක वी जाती पैपिरस මේ වෙන්නේ මේ කඩදාසියම හදන්නේ නේ पैपिरस කඩදාසියම හදනවනේ पैपिरस වලින් මම හිතන්නේ Pine gas නෑ pine gas නේ අර අපේ ලෝලා තියෙන තන්තු pine නේ पैपिरस ඒ වුන්ස් වලට එකම දානවා කියන්නේ. Reducing fever. Fever free. මේක ලස්සනයි. හිනාවෙන්. මලක් හැවිද.
ඒ මාතිති ස්ටැචු ඕ කවුදේ මෙතන මොකද්ද මේ තියෙන්නේ? මේක මොනවද කරන්නේ? ඔව්. මේ අර මේ මොකක්ද දැන් එක? මේක අප්පාදිකල එකයි එහෙම වෙලා තියෙන්නේ. අප්පාදිකලා මේවා දාලා එක ඒක.
අද අපි ආවේ ඔන්නගොල්ලොත් කියපු විදිහටම Oxford Botanical Garden එකට. මේක University of Oxford එකට අයිති Botanical Garden එකක්. අපි මෙහිදී මේ Botanical Garden එකේදී mainly ඒගොල්ලෝ තුනකට තමයි කඩලා තිබුණේ. කියන්නේ කොටස් තුනක්. කොටස් තුනකට කඩලා තිබුණේ. පළවෙනි කොටසේ අපි ගියා glass house එකට. ඒ glass house එක ඇතුළේ තිබුණේ rain forest එක තිබුණා. ඊට පස්සේ carnivorous plants වෙනම තිබුණා. ඊට පස්සේ කියන්නේ බාඳුරා වගේ අර ඒ වගේ ශාක වෙනම තිබුණා. ඊට පස්සේ arid house එක තිබ්බා. arid house එක ඇතුළේ තිබුණේ ඔක්කොම ශුෂ්ක ශාක. ඒ කියන්නේ පතෝක ඒ වගේ දේවල් තමයි තිබුණේ. ඊට අමතරව cloud forest house එක තිබුණා. ඒ කියන්නේ ඒක ඇතුළේ තිබුණේ ඔක්කොම නිකන් වහින වනාන්තරවල තියෙන දේවල් විදිහට ඒව තමයි glass house එකක් ඇතුලේ හදලා තිබුණේ. ඊට පස්සේ අපි ගියා wall garden එක. ඒ ඔක්කොම තිබුණේ එලිමහනේ. wall garden එකේ ඒගොල්ලෝ ඒකත් කොටස් වෙන් කරලා තිබුණා. ඒකෙදි අපිට බලා ගන්න පුළුවන් වුණා medical plants මොනවාද. ඊට පස්සේ දැක්ක අපි ඒගොල්ලෝ ඒක කඩලා තිබුණා ජපානයේ හැදෙන ජපාන් බෝඩ් එක කියලා. එහෙම ජපාන් ශාක. නිව්සීලන්ත බෝඩ් එක කියලා නිව්සීලන්ත වල හැදෙන ශාක. ඊට පස්සේ සවුත් ඇෆ්‍රිකන් සවුත් ඇමරිකන් බෝඩ් එක කියලා ඒ පළාත්වල ඒ ප්‍රදේශවල හැදෙන ශාක එහෙම තිබුණා wall garden එකේ. ඊට පස්සේ තුන්වෙනි කොටසට අපි ගියා lower garden එකට. lower garden එකේ ඔක්කොම තිබුණේ gin බෝඩ් එක තිබුණා. ඊට පස්සේ water lily pond එකක් තිබුණා. ඊට පස්සේ තිබුණා autumn බෝඩ් එක කියලා. ඒ කියන්නේ autumn ශාක. autumn කාලෙට මෙහි හැදෙන ශාක සහ orchid. ওই ටික තමයි මේ සහ ලොකු මේ tulip වගේ lily තිබුණා. ඒ ටික තමයි තිබුණේ lower garden එකේදී. දැන් අපේ යන්නේ spring. එතකොට මල් පිපෙන කාලේ ගස්වලත් ඔක්කොම ලස්සට මල් පිපිගෙන එනවා. තාම. සමහර ගස් තාම මේ මල් පිටිපස්සෙන් තාම කොළ දාලා නැහැ. මෙන්න මේ වගේ ගස්වල තාම කොළ එහෙම දාලා නැහැ. හැබැයි මල් පිපෙන කාලේ හරිය ලස්සනයි. හැම කියන්නේ පොළවෙන් හට ගන්න මල් ලිලි මල් එහෙම හරිය ලස්සනට තිබුණා. හරිම ලස්සනයි. මේ Q garden එකත් එක්ක කම්පෙයාර් කරාම එච්චරම මේ දේවල් තිබුණේ නැහැ. එච්චර ලොකුත් නැහැ. මෙහෙමයි මෙහෙම botanical gardens ගොඩක් තියෙනවා. මේ ඉතින් අපි ආවේ යුනිවර්සිටි එකෙන් කරනවා. ඒකට දාලා ඉතින් අපි මේක බැලුවා මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඒ දේවල් තමයි අපි ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න හැදුවේ අපි ගත්ත එක්ස්පීරියන්ස් එක. එහෙනම් අදට එහෙනම් අපේ වීඩියෝ එක එන්ඩ් කරනවා. එහෙනම් ඊළඟ නම් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. like එක දාන්න මොනවද කියනවද කමෙන්ට්ස් කරන්න. ඉතින් එහෙනම් අපි ඊළඟ vlog එකට හම්බෙමු. එහෙනම් ඊළඟ නම්